සැබ් බොයිස් මොකද වෙන්නේ යාළුවේ? ඔන්න මං ආවා මැච් එකක් තමයි ඉතින්. අම්බෝ ඊ අයිෂේ යාළුවේ ඉතින් ඔන්න මං ආපු ගමන්ම කෑවා. කන එක නෙමෙයි වැඩි බං, ඉතින් කන එක තමයි ආපු ගමන්ම කන එක තමයි වැඩි. මං බොටා ඉතින් හරිද? ID එක දෙන්න කිව්වා බං අයියෝ. ID එක ඔය මං දාලා තියෙන පළවෙනි වීඩියෝ එකේ මං පෙන්නනවා. අන්න ඒකට දාපන් හරිද? ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යන්කෝ. මෙන්න S4යි කියන එක ගහනවා වැඩ හරිද? උන් අපේ කොල්ලෝ සෙට් එක ගැම්මටම ගහනවා. ආයි ගහනවා කිව්වොත් ගහනවා. දැක්කනේ ඉතින් වින් එක ගැම්ම තමයි. ඉතින් මාත් එක්ක 1 vs 1 එකක් වෙන්න කැමති නම් ID එක දාන්න මේ මං රික්වෙස්ට් එකක් දාන්නම්. ඇත්තේ නම් බෂාන් කියලා හරිද? බෂාන් නෙවෙයි අශාන් කියලා. එක එක බඩු ගන්න ඕන මචං. නැත්තම් බෑ මේ වැඩේ කරන්න බෑ. දැන් ඉතින් වැද්දා වගේ ස්නයිපර් අරන් තියෙන්නේ. වැද්දා වගේ වුණාට ගහ ගන්නත් බෑ බං. හරිද? මම එක කිල් එකක්වත් දාලත් නෑ. KD නම් පහක්ම ගිහිල්ලා. අම්බෝ. ඔන්න ආ. ඔන්න වැද්දා වගේ ඉතින් ගහන්න පටන් ගත්තා. 150 නම් ගැහුවා පුතේ. ආන්න අනිත් ටික තමයි ගහ ගන්න බෑ. ඔන්න ඉතින් ගහන්න පටන් ගත්තා. ගහන්න පටන් ගත්ත කිව්වට ගැහුවේ නෑනේ. ඉතින් ඕගොල්ලෝ මෙච්චර වෙලා මගේ කතා අහන් වීඩියෝ එක බලනවා නම් ඇත්තටම ස්තුතියි. මගේ වීඩියෝ ගොඩක් අය බලන්නේ නෑනේ යාළුවේ ඉතින්. මට ඒක ගැන දුකයි. වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. KLB සැමෙක් කියලා තමයි මට ඉංග්‍රීසි බෑ යාළුවනේ හරිද? මේ ඊට පස්සේ අපේ S4K ඉන්නවා. එයා නම් වෙන රටක එක්කෙනෙක් වගේ. එයා ගහයිද බලමුකෝ අපි. එයා ගැහුවොත් නම් හොඳයි යාළුවේ. මේ මළම කරදරයක් වෙලා තියෙන්නේ. මට මේ මැච් එක පිටින්ම එපා වෙලා. සීරියස් හරිද යාළුවනේ? ඉතින් මං ඔය වැඩිය දන්නේ නෑ. හිකි එකවුන්ට් එකක් තියෙනවා. ඔය ටොප් අප් එකක් ගහලා එන්න. මං දන්නේ නෑනේ බං ඔය ගේම් එක ගැන වැඩිය. ඔන්න මං ඉතින් අප්පා කෑවනේ. ඔන්න යාළුවනේ හෙනම ගැම්මෙන් කෑවා. දැන් ඉතින් අපිට තියෙන්නේ වැඩ වගේ ගන් ගන්න. අයියෝ ඉතින් යාළුවේ අපි මෙන්න මේ ගන් එක ගහලා මේ ඔක්කොම අරගමු හරිද? මේ නිකන් දන්සලක් වගේ බං මෙහෙම ඔක්කොම අරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන තියෙන අටමගුල් ඔක්කොම සේරම අරගන්න. ඊට පස්සේ අපි වැඩ වගේ යන්න. වන් වර්සස් එකක් ගන්න ආසද? ආස නම් බලන්න. ආස හිතේ. අයියෝ යාළුවනේ ඒක මට හම්බුන්නේ නෑ. ඉන්න බෑ ඉතින් මේ දවස්වල පොඩි සෙමක් තියෙනවා ඉන්න බෑ. ඉතින් යාළුවනේ ඔය පැත්ත මොකද වෙන්නේ YouTube එක පැත්ත? අඩෝ දැක්කනේ බං බලහන් මේ TDM සනා කියන එක කෙලෙස්සුවා. මේ නිදන් පෙට්ටිය බං මේ ඔන්න බලහන් ඔය ඔය ඔය. මේ මේක මෙන්න මේක හරි ලස්සනයි. ඒ ටික. එන්න මං කිරියා හරි. ඔව්. හරි ඉතින්.